මේ තියෙන යකි නාරන් මං හිතන්නේ අද බහුලව පාවිච්චි කරනවා මොකද හේතුව මේදී අඩු කරගන්න අක්මාවේ ඇති වෙන තුවාල මර්ධනය කරගන්න ඒත් එක්කම තවත් පැත්තකින් පාවිච්චි කරන පිළිකා නාශකයක් වශයෙන් පාවිච්චි කරනවා ඒත් එක්කම අක්මාවේ තෙල් තැම්පත් වුණාට පස්සේ ඒක අයින් කරගන්න පාවිච්චි කරනවා මේදී අඩු කරගන්න පාවිච්චි ඒත් එක්කම අපි කොරෝනා දවස්වල විශේෂම අපිට වෛරස් තත්ත්වය ඇති වුණාට පස්සේ මෙන්න මේක දුම් අල්ලවුවා. ඉතින් මේ ශාකය පිළිබඳව අපි කතා කළොත් මේ ශාකයේ විශේෂයෙන්ම මෙහි ඉතා ලස්සන පත්‍ර තියෙනවා. පත්‍ර වින්‍යාස උඩින් බලපහන පත්‍රයේ රේඛා එච්චර පැහැදිලිව නැති වුණත් පත්‍රයේ යටිපැත්ත බලපහන රේඛා එකට එකක් සමාන්තරව පිහිටා තියෙනවා. මේ මැලවිච්ච ස්වභාවයකට හුරු වර්ණයක් තියෙන කහ පාට හුරු කොළ පාට වර්ණයක්. උඩු පැත්ත තද කොළ පාටයි. මේ මැද රේඛාමය කොටස ලා කහ පාට හුරු පැහැයක් තියෙනවා. ඒත් එක්ක මෙහි අපිට කටු දකින්න ලැබෙනවා. යකි නාරන් වල මෙන්න මේ කටු ඉතා තියුණු කටු මේවා තියෙන්නේ. මේවත් තියුණු කටු අරගෙන යකි නාරන් කටු අරගෙන පිළිකා සහ විසප්පු වලට ප්‍රතිකාර කිරීමේදී සහ සර්ප විශේෂයේදී සර්පයක් කාපු ස්ථාන තුවාල කරලා ලී යවන්න මේක පාවිච්චි කරලා තියෙනවා. ස්වභාවික ශල්‍ය කර්ම සඳහා. ඒත් මෙහි ගෙඩියක් හැදෙන එකත් අපිට පෙන්වන්න විදිහක් නැහැ. යකි නාරන් චූටි ගෙඩියක් හැදෙනවා. ඊටාම් පොඩි ගෙඩියක් දෙහි ගෙඩි දෙහි පුංචි කාලේ තියෙන ගෙඩියක් හා සමාන මෙන්න මෙච්චර පුංචි ගෙඩියක් හැදෙනවා. ඒක අපිට දකින්න හම්බෙන්නේ නැහැ. මේ ගහක් ගලවන්න හැම බෑ. හරිම හයියයි. මෙහෙම ඇදලා එහෙම කාටවත් ගලවන්න බෑ. මේ ගලවනවා නම් අනිවාර්යයෙන්ම උදැල්ලකින් ගලවන්න ඕනේ. ඒත් එක මෙය සෑහෙන කාලයක් මේ ගහක් මේ තත්ත්වයට එන්න යනවා. ඉතින් මේවා විනාශ කරන්න එපා. අපේ අනාගත පරපුරට අපි රැකගත යුතු ශාක වශයෙන් මම මේවා රැක ගන්න අපි හැමෝම උදව් වෙමු මතු පරපුරට.